Hello dear students. ඔන්න අදත් අපි ඔබට ප්‍රශ්නාවලියක් අරන් ආවා. මතක තියාගන්න මේ සියලුම ඉංග්‍රීසි වාක්‍ය ප්‍රශ්න සකස් කරන්නේ අපේ YouTube channel එකේ කරන ප්‍රධාන ඉංග්‍රීසි කෝස් එකේ මෙතෙක් කරන ලද පාඩම් ඇසුරෙන් පමණයි. ඊටාම සුළු පාඩම් ප්‍රමාණයක් අවසන් කරලා තිබුණට ඒ සුළු ප්‍රමාණය ඇසුරෙන් ඔබට අදහස් විශාල ප්‍රමාණයක් ප්‍රකාශ කිරීමේ හැකියාව ලබා ගන්න පුළුවන් කියලා මෙහි එන වාක්‍ය බැලුවහම ඔබට අවබෝධ වේවි. හරි, අපි යමු අද ප්‍රශ්න ටික බලන්න. හිස්තන්ට සුදුසු වචනය එහෙම නැත්නම් වචන සහිත පිළිතුර තෝරන්නයි තියෙන්නේ. අංක 1 හිස්තනක් girls are නැවත හිස්තනක් friends. මේකට පිළිතුර වෙන්නේ those සහ her ඇතුළත් පිළිතුරයි. Those girls are her friends. අංක 2 those boys හිස්තනක් the three are members of හිස්තනක් team. මේකේ පිළිතුර වෙන්නේ under සහ our කියන වචන දෙක. Those boys under the tree are members of our team. අංක 3 ඊටාම පහසු ප්‍රශ්නයක්. She හිස්තනක් well. මේකේ පිළිතුර වෙන්න ඕන is. She is well. අංක 4 සඳුන් is හිස්තනක් brother. මේකේ පිළිතුර his. සඳුන් is his brother. අංක 5 හිස්තනක් is නැවත හිස්තනක් new. මේකට පිළිතුර වෙන්නේ it සහ not කියන වචන දෙක. It is not new. ඊළඟ ප්‍රශ්නය මුලින්ම හිස්තනක් she in හිස්තනක් room. මේකට පිළිතුර වෙන්නේ is සහ her කියන වචන දෙක. Is she in her room? මේක ප්‍රශ්නයක් විදිහට තමයි අහලා තියෙන්නේ. ඊළඟට අංක 7 හිස්තනක් I write. මේකට පිළිතුර වෙන්නේ am I right? ඊළඟට අංක 8 මේ am I right කියන ප්‍රශ්නයට පිළිතුර විදිහට දෙන වාක්‍ය තමයි මේකේ අරගෙන තියෙන්නේ yes හිස්තනක් all right. මේකට පිළිතුර වෙන්න ඕන you කියන එක am I right? Yes, you are right. ඒ විදිහටයි එන්න ඕන. ඊළඟ එක they are හිස්තනක් good හිස්තනක් cricket. මේකට පිළිතුර එන්න ඕන not සහ at කියන වචන දෙක. They are not good at cricket. ඊළඟට අංක 10 හිස්තනක් it ඊට පස්සේ නැවත හිස්තනක් the box ඊට පස්සේ yes it නැවත හිස්තනක්. මේකට පිළිතුරු විදිහට
හිස්තැන් 3ක් තිබ්බා. එතකොට හිස්තැන් 3ට අදාළ වෙන්නේ is, in සහ is කියන වචන තුන. Is it in the box? Yes, it is. ඒ විදිහටයි එන්න ඕන ප්‍රශ්නය සහ පිළිතුර. ඊට පස්සේ ඊළඟ එක she හිස්තැනක්, not නැවත හිස්තැනක්. මේකට පිළිතුර එන්න ඕන is සහ happy කියන වචන දෙක. She is not happy. ඊළඟ ප්‍රශ්නය අංක 12 හිස්තැනක්, it නැවත හිස්තැනක්, bird. මේකට පිළිතුර වෙන්නේ is සහ a. Is it a bird? ඌ කුරුල්ලෙක්ද කියලා අහන්නේ. ඊට පස්සේ ඊළඟට අංක 13 එකෙත් මුලින්ම හිස්තැනක්. Children are හිස්තැනක් active. මේකට පිළිතුර වෙන්නේ those සහ not කියන වචන දෙක. Those children are not active. ඊළඟට 14 මුලින්ම හිස්තැනක්. this නැවත හිස්තැනක්, bike. ඊළඟට I තව වාක්‍යයක් තියෙනවා. yes it නැවත හිස්තැන් දෙකක් තියෙනවා. ඊළඟට I bike කියන වචනය යෙදෙනවා. මේකට පිළිතුරු විදිහට එන්න ඕන is, your සහ නැවත is කියන වචනයත් නැවත my කියන වචනයත්. හිස්තැන් 4ක් තිබුණා. එතකොට is this your bike? Yes, it is my bike. ඒ විදිහටයි හැදෙන්න ඕන වාක්‍ය. ඊළඟ එක are හිස්තැනක්, sure. මේකට උත්තරය වෙන්නේ you කියන එක. Are you sure? ඊළඟට ඊළඟ එක හිස්තැනක්, gift is නැවත හිස්තැනක්, you. මේකට පිළිතුර විදිහට එන්න ඕන this සහ for කියන වචන දෙක. This gift is for you. ඊළඟට අංක 17 හිස්තැනක්, is නැවත හිස්තැනක්, candy. මේ ප්‍රශ්නෙට පිළිතුරු විදිහට she සහ from කියන වචන දෙකයි යොදා ගන්න ඕන. she is from candy. ඊළඟට අංක 18 මුලින්ම හිස්තැනක්. attention is important නැවත හිස්තැනක්, that. මේ ප්‍රශ්නයට පිළිතුරු විදිහට your සහ for කියන වචන දෙකයි එන්න ඕන. your attention is important for that. ඊළඟට අංක 19 ප්‍රශ්නාංක 19 it හිස්තැනක්, very cheap. මේකට පිළිතුර is. it is very cheap. අවසාන ප්‍රශ්නය අංක 20 හිස්තැනක්, is not නැවත හිස්තැනක්, watch. පිළිතුර විදිහට that සහ your කියන වචන දෙක එන්න ඕන. that is not your watch. මේ ඔයාගේ ඔරලෝසුව නෙවෙයි. මේ ප්‍රශ්න 20න් කීයකට ඔබ නිවැරදි උත්තර දුන්නද කියලා අපට කියන්න. See you again. Thank you.